සුබ දවසක් ෆුට්ප්‍රින්ට්ස් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපිට දැන් පාන්දර 4:00යි. අපි පොඩි ගමනක් යනවා. අද මගේ හොඳම යාළුවා යාගේ හස්බන්ඩ්ුයි දෙන්නම මේ Perth වලට එනවා. දැන් යාළුවා එයාපෝට් එකේ ඉන්නේ. ඉතින් අපි දෙන්න යනවා එයාලව පික් කරන්න. ඉතින් අද ඉඳලා අපි ඔයාලට කියන්නම් අලුතෙන්ම ඕස්ට්‍රේලියාවට ආපු කෙනෙක් මුල ඉඳලා මොනවද කරන්න ඕන දේවල් ඒව කරන්නේ කොහොමද කියලා අපි මෙයාලත් එක්කම ඔයාලට වීඩියෝස් වලට එයාලත් එක්කම අපි ඔයාලට අරගෙන එන්නම්. එහෙනම් අපි දැන් යමු. ඒ දෙන්නව පික් කරන්න. තමන්ගේ මව් රටෙන් ගව් ගානක් දුර තියෙන තමන්ගේ ආදරණීයන්ගේ ගව් ගානක් දුර තියෙන රටකට තමන්ගේ ජීවිතේ හොයාගෙන අලුතෙන්ම පය තියනවා කියන එක දුක සතුට මිශ්‍ර වෙච්ච අමුතුම හැඟීමක්. ඒ වගේම තමයි තමන්ගේ ආදරණීයන්ගේ ගව් ගානක් දුර ඉන්නකොට තමන් දන්න කියන ආදරය කරන කවුරු හෝ කෙනෙක් තමන් ඉන්න තරට එනවා කියන එක වචනෙන් කියලා නිම කරන්න බැරි සතුටු හිතෙන අමුතුම හැඟීමක්. ඔය හැඟීම් දෙකම හොඳ හැටි විඳලා තියෙන අපි දෙන්න අපි ආදරය කරන දන්න කියන කෙනෙක් ඕස්ට්‍රේලියාවට එනකොට පුළුවන් තරම් තනිකම අඩුවෙන් දැනෙන දෙන්න වගේ බලා ගන්නවා. මොකද අපිට කලින් ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා හිටපු කට්ටියකින් අපිටත් ඒ ආදරේ ඒ විදියටම ලැබුණේ හින්දා ඒ වෙලාවේ ලැබෙන හයිය කොච්චර වටිනවද කියලා අපි දන්නේ හින්දා. ඉතින් කලින් කිව්වා වගේම අද වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නේ ඔස්ට්‍රේලියාවට ඉස්සෙල්ලාම ඇවිල්ලා මොනවද ඉස්සෙල්ලාම කරන්න ඕනේ කියලා. ඉතින් මේ මොන දේ කරන්නත් කලින් මගේ උපදෙස් තමයි ඔස්ට්‍රේලියාවට එන්න කලින් කවුරු හෝ අඳුරන කෙනෙක් හොයාගන්න. අඳුරන කෙනෙක් ඉන්න එක ගොඩාක් වටිනවා. මෙහෙදී මේ දේවල් කරගන්න මුල් අඩිතාලම දාගන්න හැමදේටම. ඉතින් එහෙම කවුරුත් අඳුරන කෙනෙක් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලා එන්නේ Perth වලට නැත්නම් කැම්බරා වලට නැත්නම් සිඩ්නි වලට එහෙම මේ ඉන්නේ කොහේ හරි ස්ටේට් එකකට නම් ඔයාලට පුළුවන් Facebook එක හරි මොකක් හෝ සමාජ මාධ්‍යයක් යොදාගෙන ඒ පැත්තේ ඉන්නේ කවුරු හරි කෙනෙක් හොයාගන්න උදව් කරන්න කැමති කෙනෙක්. මොකද ගොඩක් අය මෙහි ඉන්න කට්ටිය අලුතෙන් එන කට්ටියට උදව් කරන්න කැමති. ඉතින් එහෙම කෙනෙක් හොයාගෙන එහෙම කෙනෙක්ගෙන් උදව්වක් ගන්න පුළුවන් නම් බොහොම වටිනවා කිසිම දෙයක් දන්නේ නැතුව තනියම ඉන්නවට වඩා. ඉතින් එයාපෝට් එකෙන් ඉස්සලාම බහින තැන ඉඳන් මම මේ විස්තරය කියන්නම්. ඉස්සලාම ඔයාලා ඕස්ට්‍රේලියාවට පය තියලා එයාපෝට් එක ඇතුළට එනකොටම ඔයාලට ඉස්සලාම ඕනේ තමයි SIM කාඩ් එකක්. මොකද මෙතන මේකෙන් තමයි අපිට මේ ඇතුළේ ඉන්න ඕන කෙනෙක් එක්ක කනෙක්ෂන් එක තියාගන්න තියෙන්නේ. ඉතින් මේ SIM කාඩ් එක ඔයාලට එයා සමහර වෙලාවට අපි ඉස්සලාම මෙල්බන් එයාපෝට් එකේ එනකොට මෙල්බන් එයාපෝට් එකෙම ඒකේ තියෙන අප්ඩේට් එකෙන්ම ගත්තා. ඉතින් ඔයාලට SIM කාඩ් එක එතනින්ම ගන්නත් පුළුවන්. ඒක ඔයාලා එන වෙලාවත් එක්ක ඒ කියන්නේ රටට එන වෙලාවත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා. ඔයාලා මධ්‍යම රාත්‍රියේ එහෙම නැත්නම් රැය නම් එන්නේ. ඉතින් ඔයාලට සමහරවිට ස්ටෝල් වහලා තියෙන්න පුළුවන්. වහලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් දවල් වරුවක නම් ඔයාලට එතනින්ම ගන්න පුළුවන්. හරි එහෙම වහලා තියෙන වෙලාවක ආවත් ඔයාලට කාට හරි කතා කරන්න ඕනේ නම් මෙහි ඉන්න හැමෝම වගේ WhatsApp use කරනවා. ඉතින් ඔයාලට පුළුවන් එයාපෝට් එකේ තියෙන free wifi එකට කනෙක්ට් වෙලා WhatsApp මාර්ගයෙන් එයාලව කනෙක්ෂන් එක තියාගන්න. ඉතින් එහෙම කොහොම හරි ඇතුළට ඇවිල්ලා ඔයාලා SIM එකක් ගන්න මෙහි හැම shopping mall එකකම තියෙනවා මේ වගේ ආකේඩ් එක මොබයිල් කනෙක්ෂන් දෙන කම්පැනි වල ආකේඩ්. ඉතින් එහෙම තැනකට ගිහිල්ලා ඔයාලට SIM එකක් ගන්න පුළුවන්. ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් චෙක් කරන්න පුළුවන් මෙයාලගේ පැකේජ් කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට ඇත්තටම මෙහි කෝල් වලට යන ගාන ඉන්කමින් අවුට්ගෝයින් ඒ වගේ යන කොස්ට් එක ගැන වොරි වෙන්න ඕනේ නැහැ. ඒවා සම්පූර්ණයෙන් ටෝටලි ෆ්‍රී අන්ලිමිටඩ් හැම එකටම මෙහි තියෙන්නේ අපිට SIM කාඩ් එකත් එක්ක ලැබෙන ගිගාබයිට් ප්‍රමාණය කියන ඩේටා ප්‍රමාණයත් එක්ක තමයි මේ වගේ පැකේජ් වල මිල වෙනස් වෙන්නේ. ඉතින් එහෙම ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් බලලා එහෙම තැනකට ගිහිල්ලා එහෙම SIM එක ගන්න පුළුවන්. ඉතින් අපි අපේ යාළුවෝ දෙන්නා අපි එක්කන් ගියේ Optus කියන එකද. මොකද අපි දෙන්නටත් දැනට තියෙන Optus කියන කවරේජ් එක. ඉතින් අපි යාළුවෝ දෙන්නා එක්කන් ගිහිල්ලා Optus එකෙන් අපි
SIM දෙක අරන් දුන්නා. මෙතනදී ඔයාලට සමහර වෙලාවට එයාලා ඉල්ලනවා බැංක් කාඩ් එක. මොකද බැංක් කාඩ් එකෙන් තමයි මාසයක් ගානේ ඉස්සරහදී මේ SIM එකේ සල්ලි කැපෙන්නේ. ඒතකොට අපි ගිහිල්ලා සෙනෙන් සැරේ ගෙවන්නවත් කාඩ් දාන්නවත් නැහැ මෙහි. ඒකින්ද එයාලා බැංක් කාඩ් එක සමහර වෙලාවට ඉල්ලනවා. නමුත් ඔයාලා කිව්වොත් ඔයාලා ගාව බැංක් කාඩ් එකක් දෙන්නට නැහැ කියලා. ඉතින් අතින් කෑෂ් වලින් SIM එකේ සල්ලි ගෙවලා මේ මාසේ යන පැකේජ් එකේ ගාණක් ගෙවලා පස්සේ කාඩ් එකේ ඩීටේල්ස් ඇප් එකට ඇඩ් කරන්නම් කියලා සල්ලි කැපෙන්න අපිට SIM එක ගන්න පුළුවන් බොහෝ වෙලාවට. අපේ යාළු දෙන්නා අපි අරන් ගියේ ඔප්ටස් කියන එකට. නමුත් පසු කාලිනව අපිට වැටහිච්ච දෙයක් තමයි මේ ඔප්ටස් කියන එකට පොඩ්ඩක් සමහර පැති වලට ටිකක් දුරට යනකොට සිග්නල් අඩු වෙනවා කියන එක පර්ත් වල අපි ඉන්නේ පර්ත් වල හින්දා තමයි අපි ගොඩක් ඒකට දන්නේ. පර්ත් වලින් කිලෝමීටර් 80ක් 90ක් එහාට යනකොට ගොඩක් වෙලාවට ඔප්ටස් වලට සිග්නල් අඩුයි. ඉතින් අපිට දැනෙච්ච දෙයක් තමයි බූස්ට් කියලා තියෙනවා තව කම්පැනි එකක් මොබයිල් කවරේජ් දෙන. යාළගේ ගොඩක් දුරට යනකම් සිග්නල් තියෙනවා. මේ කිසිම කමර්ෂල් එකක් නෙමෙයි. කිසිම සල්ලි අරගෙන කරන එකක් නෙමෙයි. නමුත් අපේ අත්දැකීම තමයි අපි ඔයාලත් එක්ක බෙදාගන්නේ. ඉතින් අපි හිතන් ඉන්නවා බූස්ට් වලට මාරු වෙන්න. ඔයාලට පුළුවන් ඒකව ගිහිල්ලා මෙහි තියෙන ඕනම සුපර් මාකට් එකක බූස්ට් SIM ගන්න තියෙනවා. ඊට පස්සේ ඔන්ලයින් ඔයාලට ඒක ඇක්ටිව් කරගන්න තියෙනවා. ඉතින් SIM කාඩ් එකේ කතන්දරේ ඔන්නක තමයි. ඕක ඇත්තටම මෙහි තියෙන ප්‍රධානම දෙයක්. මොන ජොබ් එක ගන්න ගියත් මොනවා කරන්න ගියත් අපේ ෆෝන් නම්බර් එක යාලට දෙන්න ඕනේ හින්දා. කියන්න අමතකුණා. තව තියෙනවා ටෙල්ස්ටාර් කියලා එකක්. ඒක තමයි මෙහි තියෙන ප්‍රධානම මොබයිල් කවරේජ් එක. ඉතින් ටෙල්ස්ටාර් කියන එකටත් ගොඩක් තැන් වලට සිග්නල් තියෙනවා. ගැටලුව තියෙන්නේ යාළගේ පොඩ්ඩක් පැකේජ් වල ගාණ පොඩ්ඩක් වැඩි. ඉතින් ඔයාලට මේ ඕන එකක් තෝරගන්න පුළුවන්. මෙහි තියෙනවා ටෙස්ටා තියෙනවා, බූස්ට් තියෙනවා, ඔප්ටස් තියෙනවා, වෝඩාෆෝන් තියෙනවා. මේ ඕන එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. SIM කාඩ් එකේ කතන්දර එච්චරයි. ඒක ගැන ලොකු දෙයක් ඇත්තටම පැහැදිලි කරන්න දෙයක් නැහැ. ලංකාවේ වගේ තමයි ඊටු ටික. ඉතින් ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා පළවෙනි දෙවෙනි දවස් දෙක තුන ඇතුළත කරගන්න ඕනේ ඊළඟ කාරණාව තමයි බැංක් account එක හදාගන්න එක. ඉතින් බැංක් account එක හදාගන්න මෙහි බැංකු කීපයක් තියෙනවා. ලංකාවේ මහජන බැංකුව, කමර්ෂල් බැංකුව ඒ වගේ මෙහෙත් ඒ වගේ බැංකු කීපයක් තියෙනවා. ඔයාලට මේ ඕන එකකින් බැංක් account එක හදාගන්න පුළුවන්. ගොඩක් shopping mall වල මේ හැම බැංකුවක්ම තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට ඉන්ටර්නෙට් එකේ search කරලා ළඟම තියෙන location එකේ තියෙන බැංක් එකට ගිහිල්ලා බැංක් account එක හදාගන්න පුළුවන්. ඔයාලා ලොකු shopping mall වලට යනවා නම් සමහරවිට ඔයාලට කලින් appointment දාලා යන්න වෙයි online. නැත්නම් එතෙන්ට ගිහිල්ලා appointment දාලා පැය දෙක තුනකින් එන්න වෙයි. ඒකින්ද මේ වගේ බැංක් account එකක් හදන්න යනවා නම් ලොකු shopping mall වල ඇතුලේ නැති පොඩි බැංක් එකකට යන්න පුළුවන් නම් හරි ලේසි. ඉතින් බැංක් account එක ගැන කතා කරනවා නම් ඔයාලා හදන්නේ saving account එකක් නම් මෙහි ගොඩක් වෙලාවට මෙයාලා දෙනවා අපිට කරන්න ටාගට් එකක්. ඒ කියන්නේ මාසෙට ඩොලර් 2000ක් විතර ටාගට් එකක් දෙනවා. ඒ ගාන අපි සේව් කරන්නේ නැත්නම් අපිට පොඩි ෆයින් එකක් වගේ ඩොලර් ගාන අපෙන් කැපෙනවා. ඉතින් එහෙම නැතුව ලංකාවේ ජංගම ගෙදුම් කියන ඒවට කියන ට්‍රාන්සැක්ෂන් account කියන්නේ ඒ වගේ එකක් හදාගන්න පුළුවන්. ඒ වගේද නම් අපිට පොලියක් හම් වෙන්නෙත් නැහැ, කැපෙන්නෙත් නැහැ. සේවින් එකක් හදුවා කියලාත් ලොකු පොලියක් හම් වෙන්නේ නැහැ. 0.0 ගානක පොලියක් තමයි හම් වෙන්නේ. ඉතින් අර ජාතියේ account එක හදාගන්න එක පහසුයි. ඒකින්ද ඔයාලා කපල් එකක් නම් ඔයාලට ඕනනම් joint account එකක් හදන්න පුළුවන්. තනි එක්කෙනෙක් නම් සිංගල් account එකක් හදන්න පුළුවන්. කපල් වුණත් සිංගල් account හදන්න පුළුවන්. ඉතින් කපල් එකක් joint account එකක් හදුවොත් එයාලට කාඩ් දෙකක් හම්බ වෙනවා. ඔයාලට payment කරන්න. ඒ වගේ facilities ඔක්කොම තියෙනවා. ඉතින් මේ bank account එක හදන්න යනකොට අනිවාර්යයෙන්ම ඔයාලා අරන් යන්න ඕනේ ඔයාලගේ visa එක, ඔයාලගේ passport එක සහ එයාලා තව ඉල්ලනවා ඔයාලගේ කාඩ් එක එවන්න පුළුවන් address එකක්. ඉතින් ඔයාලට ස්ථිරව ඉන්න තරම් නැත්නම් ඔයාලා ඉන්න යාළුවෙකුගේ ගෙදරක address එක හරි මොකක් හරි address එකක් දෙන්න පුළුවන්. එතකොට සති දෙකකින් තමයි bank account එක ඒ ගෙදරට එන්නේ. ඊට පස්සේ ඉතින් ඒ වෙනකන් ඔයාලට අනිත් සියලුම payment cash වලින් කරන්න වෙනවා. ඒකින්ද අතේ තියෙන සල්ලි ඔක්කොම ඒ bank account එකට දාන්න නැතුව සල්ලි ටික අතේ ඉතුරු කරගන්න වෙනවා. කාඩ් එක එනකන් ඔයාලට payment කරන්න. නැත්නම් ඔයාලට ආයි bank එකට ගිහිල්ලා තමයි සල්ලි ගන්න වෙන්නේ payment කරන්න.
ඉතින් බැංක් account එක ගැන කතා කරන්න තියෙන්නේ ඔන්න ඕකයි. බැංක් account එකත් හරිම වැදගත්. මොකද අපේ tax count වෙන්න අපේ පඩි ගෙවන්න ඔක්කොම බැංක් එක හරහා තමයි මේ වෙන්නේ. cash in hand illegally කරාට අනිත් හැම කම්පැනි එකම හැම legal යන හැම වැඩක්ම අපි වැඩ කරන ඒවාට සල්ලි ගෙවන්නේ බැංක් එක හරහා තමයි. ඒකින්ද ඔයාලා මොන ජොබ් එකකට යන්න ගියත් ඉස්සලාම බැංක් account එක වැදගත් වෙනවා. ඒකින්ද බැංක් account එක හදන එකත් ඔක්කොම කලින් කරන්න ඕනේ වැඩක්. ඊළඟට කරන්න ඕන වැඩේ තමයි TFN එක හදන එක. TFN කියන්නේ tax file number කියන එක. මෙහි ඔයාලා මොන ජොබ් එක කරත් ඔයාලට tax එක count වෙන්නේ tax file number එක හරහා තමයි. ඉතින් tax file number එකක් හැමෝටම මේ රටේ වැඩ කරන හැමෝටම තියෙනවා. ඉතින් ඔයාලා business එකක් නෙමෙයි නම් කරන්නේ, ඔයාලා කරන්නේ job එකක් නම් ඉතින් අනිවාර්යෙන් ඔයාලට පඩි ගෙවන්නේ tax file number එක හරහා. ඉතින් ඔයාලා මොන job එකට ගියත් එතකොට ඔයාලගෙන් tax file number එක ඉල්ලනවා. ඒකෙන් හින්දා tax file account එකක් හදා ගන්න ඕනේ. ඒක online කරන්න පුළුවන් වැඩක්. ඉතින් ආවිල්ලා පළවෙනි දෙවෙනි දවස් දෙක තුන ඇතුළත ඒක කරගන්න පුළුවන්. ඔයාලට ඒක කරන විදිය YouTube එකේ ගොඩක් වීඩියෝස් තියෙනවා. ඒවා බලලා කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා එන හැම කෙනාම tax file number එකක් හදා ගන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද tax file number එක හැදිලා අපි ඉන්න තැනට එන්න, අපි කොහේ හරි ඉන්නේ යාළුවෙක් ගෙදර නම් නැත්නම් අපි ඉන්න ලොකේෂන් එකට එන්න සති දෙකක් විතර අඩුම යනවා. ඉතින් ඒකින්ද අපු මුල් දවස් දෙක තුන ඇතුළත මේ tax file එක number එකට apply කරන්න ඕනේ. මොකද job එකකට ගියාම මේක අපි අනිවාර්යෙන් එයාලට දෙන්න ඕනේ හින්දා ඒකත් අනිවාර්යෙන්ම කරන්න ඕනේ වැඩක් ඕස්ට්‍රේලියාවට ආවට පස්සේ. ඉතින් TFN එක හදන්න යන්න ඕන link එක පල්ලෙහා description එකේ තියෙනවා. ඉතින් ඔයාලට එතෙන්ට ගිහිල්ලා ඔයාලගේ TFN එක හදන්න පටන් ගන්න පුළුවන්. ඊළඟට කරන්න තියෙන වැදගත්ම වැඩේ තමයි ABN එක හදන එක. ABN කියන්නේ Australian Business Number කියන එක. මේක ඇත්තටම අත්‍යවශ්‍යම නෑ. නමුත් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඔයාලා ඕස්ට්‍රේලියාවට එනවා නම් මේක තියෙන එක හරිම වටිනවා ජොබ් හොයාගන්නදී. මොකද සමහර ජොබ් තියෙනවා එයාලා පේමන්ට් කරන්නේ TFN එකට නෙමෙයි ABN එකට. එතකොට ඔයාලට බිස්නස් එකක් විදියට යාලත් එක්ක ජොයින් වෙලා තමයි ඒ ජොබ් එක කරන්න වෙන්නේ. ඉතින් එතකොට මේ ABN එක හදලා තියෙන එක හරිම වැදගත්. ඉතින් මේක හදන්න නම් ඔයාලට TFN එක හදලා තියෙන්න ඕනේ. ඔයාලගේ TFN නම්බර් එක ඔයාලා ගාව තියෙන්න ඕනේ. මොකද ඒක හරහා තමයි ABN එක හදන්නේ. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා අඩුම සති දෙකක්වත් යනවා. මොකද TFN එක ඔයාලට ඇවිල්ලා තියෙන්න ඕනේ. ඒ වෙනකොට සති දෙකක්වත් යනවා ABN එක හදන්න. ඉතින් ABN එක හදන්න යන්න ඕනේ වෙබ්සයිට් එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම් මම. ඒකත් ඔයාලට එතනින් හොයාගන්න පුළුවන් ගිහිල්ලා ඔයාලගේ ABN එක හදන්න පටන් ගන්න. ඊළඟ වැදගත්ම කාරණාව තමයි ඔස්ට්‍රේලියාවට ආවේ ගමන් වාහනයක් ගන්න පුළුවන් නම් බොහොම වටිනවා ජොබ් හොයාගන්න. ඉතින් වාහනයක් ගන්න කොහොමද වාහනයක් හොයාගන්නේ කොහොමද කියලා මම වෙනම වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් වාහනයක් ගන්න සල්ලි ගේන්න හැමෝටම බැරි වෙනවා. ගොඩක් කට්ටිය ඇවිල්ලා බලාපොරොත්තු වෙන්නේ ඇවිල්ලා ටික දවසකින් සල්ලි ටිකක් හොයලා වාහනයක් ගන්න. ඉතින් එහෙම වාහනයක් ගන්න හිතන් ඉන්න අයට අනිවාර්යෙන් මෙහි තියෙන ට්‍රාන්ස්ෆර් කාඩ් එක දැන් පර්ත් වල නම් තියෙන ට්‍රාන්ස්ෆර් කාඩ් එක කියලා මෙල්බන් වල තිබ්බා මම හිතන්නේ මයිකි කාඩ් එක කියලා එහෙම ස්ටේට් එකට ඒක වෙනස් වෙනවා. මෙහි අපි ට්‍රැවල් කරද්දී අපිට කාඩ් එකක් තියෙනවා. ඒ කාඩ් එකෙන් ටැප් කරලා පේ කරලා තමයි ට්‍රේන් වල බස් වල ට්‍රෑම් වල ඔක්කොගෙම යන්නේ. මේ ඔක්කොගෙම එකම කාඩ් එක තමයි යූස් කරන්නේ. ඉතින් මේ කාඩ් එක ඔයාලා ගන්න ඕනේ. ඉතින් පර්ත් වල තියෙන ට්‍රාන්ස්පෝර්ට් කාඩ් එක ගන්න නම් ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ඒ ට්‍රාන්ස්පෝර්ට් කාඩ් ගන්න තියෙන තැන් තියෙනවා. සමහර වෙලාවට ඔය ලොතරැයි විකුණන වගේ තියෙන තැන් වල තමයි එහෙම තියෙන්නේ. එහෙම නැතුව රජයේ තැන් වලත් තියෙනවා. මෙල්බන් වල නම් අපිට රේල්වේ ස්ටේෂන් වලදී ගන්න පුළුවන් මේ මයිකි කාඩ් එක. ඉතින් අනිත් ස්ටේට් වලත් එහෙම වෙන්නදී ඔයාලට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා ඒ තැන බලලා ගිහිල්ලා සල්ලි දීලා ඒ කාඩ් එක ගන්න පුළුවන්. ඒ කාඩ් එක ඊට පස්සේ টොප් අප් කරලා ඒකට සල්ලි දාලා ටැප් කරලා යන්න තියෙන්නේ. අපිට බැංක් account එක ජොයින් කරලා ඔටෝම කාඩ් එක টොප් අප් වෙන්න හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට අවශ්‍ය වෙලාවට টොප් අප් කරගෙන යන්න හදන්නත් පුළුවන්. ඉතින් මොකද මෙහි පර්ත් වල නම් අපිට බස් එකට සල්ලි දීලාත් යන්න පුළුවන්. සල්ලි දීලා ගියොත් එයාලා බොහෝ විට ඉතුරු සල්ලි දෙන්නේ නැහැ. ඉතුරු සල්ලි දෙන්න එයාලා බැඳිලා නැහැ. මොකද එයාලා ගාව ඉතුරු සල්ලි නැති හින්දා. ඒකින් තමයි කාඩ් එක දීලා තියෙන්නේ. මෙල්බන් වල නම් එහෙම බස් වල සල්ලි දීලා යන්න පුළුවන්කම තිබෙන්නේ නැහැ. කාඩ් එක අනිවාර්යෙන් අපි ගාව තියෙන්න ඕන. අනිත් ස්ටේට් වල එයාලගේ නීති අනුව මේක වෙනස් වෙනවා. ඉතින් ඔයාලා ඕස්ට්‍රේලියාවට එන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් විදියට නම් ඒ කියන්නේ ඔයා ඉගෙන ගන්න කෙනෙක් විදියට නම් ඕස්ට්‍රේලියාවට එන්නේ ඔයාලට ඒකට වෙනම ඔෆර් එකක් හම්බ වෙනවා. වෙනම ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා ඔයාලගේ ට්‍රැවල් කරන්න. ඉතින් ගොඩක් යුනිවර්සිටි වලින් ඔයාලා ගියාම කාඩ් එක ඔයාලා යුනිවර්සිටි එකේම ගන්න ඕනේ.
එතකොට මොකද ඔයාලගේ ස්ටුඩන්ට් ID එක එහා පැත්තේ එහෙම print කරලා දෙනවා travel කරන කාඩ් එක විදියට. එහෙම නැත්නම් ඔයාලා එන්නේ පොඩි ඉන්ස්ටිටියුට් වලට පොඩි යුනිවර්සිටි වලට එනවා නම් ඒ ඩිස්කවුන්ට් එක ඔයාලට ඒ විදිහම තියෙනවා. සමහරවිට එයාලා යුනිවර්සිටි එකකින් ඒක කාඩ් එක print කරලා දෙන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලට වෙන්නේ යුනිවර්සිටි එකකින් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් කියලා ලියුමක් අරගෙන ඔයාලා කාඩ් එක සැලුවට ගන්න තැනට ගිහිල්ලා ලියුම දීලා ඔයාලට ඩිස්කවුන්ට් එකත් එක්ක කාඩ් එක ගන්න පුළුවන්. එතකොට සාමාන්‍ය කෙනෙක් බස් එකේ යනවට වඩා 25ක් විතර මං හිතන්නේ අඩු වෙනවා ස්ටුඩන්ට් කෙනෙක් විදියට ස්ටුඩන්ට් කාඩ් එක යූස් කරලා ට්‍රැවල් කරනවා නම්. ඉතින් ඔයාලා එන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් විදියට නම් ඕස්ට්‍රේලියාවට මතක ඇතුව පිටින් කාඩ් එක ගන්න නැතුව යුනිවර්සිටි එක හරහා කාඩ් එක ගන්න. ඒක තමයි ලාභම වැඩි. ඊළඟ කාරණාව තමයි ඔයාලා MyGov account එක හදන්න ඕනේ. MyGov කියන්නේ MyGov account එක හරහා තමයි government එක ඔයාලව identify කරන්නේ. ඉතින් මෙතනින් පේන ලෝගෝ එක තියෙන app එක ඔයාලට download කරන්න පුළුවන් Play Store එකේ හරි Apple Store එකේ හරි download කරලා ඔයාලගේ detail දාලා ඔයාලගේ passport අනම්මනම් විස්තර ඔක්කොම දාලා මේක register වෙන්න ඕනේ. ඉතින් මේක තමයි ඔයාලගේ ඔයාලව government එකෙන් identify කරන්නේ මම කිව්වා වගේ. ඉතින් ඔයාලගේ හැම විස්තරයක්ම මේකට තියෙනවා. ඔස්ට්‍රේලියාවේ ඉන්න හැමෝටම MyGov account එකක් තියෙනවා. ඉතින් මෙහි කට්ටියට identity card එකක් නැහැ. ඉතින් මේ account එක හරහා තමයි හැමෝගෙම විස්තර ඔයාලට තියෙන ලෙඩ මොනවද, ඔයාලට vaccinated ද unvaccinated ද, එතකොට ඔයාලා tax ගෙවනවද, සියලුම දේවල් tax කොච්චරක් ගෙවලා තියෙනවද මේ ඔක්කොම මේ MyGov account එක හරහා connect වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා ඔස්ට්‍රේලියාවට ආව නම් මේ MyGov account එක හදන්න ඕනේ. ඒක තමයි අන්තිමටම ඔයාලා කරන්න ඕන දේ. ඉතින් මෙන්න මේ විදිහට ඔස්ට්‍රේලියාවට අලුතෙන්ම ආවම කරන්න ඕන දේවල් මොනවද කියලා ගෙනපු වීඩියෝ එක අපි ඉවර කරන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. අඩුපාඩු තියෙනවා නම් මොකක් හරි වැරදි කරන්න තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයි හම්බ වෙනකම් සියලු දෙනාටම සුබ දවසක්.